ಪೋಕ್ವಲ್ಲ ಪೊಲೆಗೆ ಹೋಗಿ ದೇಶಪಾಲನ ಪಕ್ಷ ಸಿ ಸಿ ಕಡೆಗೆ ಇಲ್ಲದೀನ ದೇಶಪಾಲನ ವಿಶ್ಲೇಷಕ ಕಲ್ಯಾಣಂದ ಪೆರ್ರಗೆಂಗ್ ಅಪಿ ಹಾನ್ನೆ ಮೇಮೆ ಹೋದ ಪ್ರಶ್ನೆ ದ ಮೇ ವಿಲಾವೆ ಕಿಕಿಲಿದ ಆವಿಸಿಲ್ಲ ಬಿತ್ತರದ ಆವಿಸಿಲ್ಲ ಈಗ ಅರೆ ದಾರ್ಶನಿಕ ಪ್ರಶ್ನೆ ಹಾಕಿದೀರನ್ನ ಇದ್ರ ಬತ್ಕರನ್ನ ಈಗ ಓಣಿ ದ ಮೇ ವಿಲಾವೆ ತಿಯನ್ನ ಬಲನುವ ಜನಾಧಿಪತಿ ವಿರ್ನಿದ್ದ ಮಹಮತಿ ವಿರ್ನದಿ ಕೇಳ ಈಗ ಅನುಗತಮ ಈಗ ಮಂಗೆ ಕಿಕ್ಲಿದ ಓಣಿ ಬಿತ್ತರೇದ ಓಣಿ ಅನ್ನ ಇವಾಗ ಪ್ರಶ್ನೆ ಮಂಗ ಹಣ್ಣ ಈಗ ವಾಯ್ತಾನೆ ಮೇ ವಿಲಾವೆ ಸುದುಸು ಮುಖದ್ದು ನೇ ಈಗ ಪಕ್ಷ ತಮ ತಮಂಗೆ ಮೇ ವಾಸಿ ಆವಾಸಿ ಅನ್ನುವ ಯೋಜನಾ ಕರ್ನ ಜನಾಧಿಪತಿ ಮೆತಿವರ್ನ ಓಣಿ ಸಹ ಮಹಾಮೆತಿವರ್ನ ಓಣಿ ಕೇಳ ಇದೊಳ್ಳೆ ಅಪಿಟ ಬಲನ್ನ ಓಣಿ ಮೇ ಮೇಕೆ ಅಪಿನಿಯೋಜನೆ ಕರನ್ನ ಮುಖದ್ದು ಮಿನಿ ಜನತಾಪಟ ಮುಖದ್ದ ಮೇಕೆ ಅರ ದಂಗ್ ಮೇ ಮೇಮನಿ ದಂಗ್ ಪಾಲಕ ಪಕ್ಷೀಯ ರಣಿಲ್ ಸಹ ರಾಜಪಕ್ಸಲಾಗಿ ಪೋಟು ಅತ್ತಕ್ಕೆ ಏಕತು ಎಲ್ಲ ಹದಪು ಮೇ ಆಂಡು ಪಕ್ಷೀಯ ಮೇ ವೆಡಿಪುರಮ ಕೆಮತಿ ಏ ಆಯ ಮೇಕೆ ಜನಾಧಿಪತಿ ಮೆತಿವರ್ನೇ ವಡ ಮಹಾಮತಿ ವರ್ಣ ದೀನ ನಾನು ಈಗ ಪೊಹುಟ್ಟು ಪಕ್ಷೆ ಬೆಸಿಲ್ ರಾಜಪಕ್ಷ ಗೀನ ಕಥಾವ ಮುಗದೆ ಈಗ ಹೊಂದರಮ ತೇರನ್ನೇ ಅಯ್ಯೇಮ ಏಗಳು ಕಿಯಾನೆ ದಂ ಲಂಕಾವಿ ಮೇವಿನ ಕೊಟ್ಟ ತೀನ ತತ್ವಯಾಯಿ ಸಮೀಕ್ಷನಾಯಿ ಅರೆ ಇಸೆಲ್ಲ ಲಾಲ್ ಕಿವಾಗಿ ಮೇ ಅರೆ ಪುವಲ್ಲ ಪೊಳೆಗೆ ಹೂವಾಗಿ ಸಿ ಸಿ ಗಡ ತೀನ ವಿಲಾವೆ ಮೇಗೆ ಸೀಲುಮ ದೇಶಪಾಲನ ವಾಸಿಯ ತಿಯನ್ನೇ ಎನ್ ಪಿ ಪಿ ಎಗಟ ಎಕತು ಎಲ್ಲ ಅದೇನ ಜಾತಿಗೆ ಜನಬಲ ಈಗಟ ಈಗ ಕೌರು ಪಿಲಿಗನ್ನೋನೆ ಅಪಿಟತ್ ಹೇಮತಮ ಅಪಿಟತ್ ಪೇನೆ ಇದು ಕೂಡ ದ್ಯಾಂಗ್ ಏ ಆಯ ಮೇ ದೆಕೆಂಗ್ ಮುಖಕ್ ತಿಬ್ಬತ್ ಏಕಟ ಸೂದಾನ ಮೊಗದ ಮೇ ಲಂಗದಿ ಕರಪು ಅಪಕ್ಷಪಾತಿ ಸಮೀಕ್ಷನ ದೀನ ಮಂಗಿತಾನೆ ಲಂಕಾವೇ ಮೇ ರೋಹಿಕೆಂಗ್ ಕಲ್ಲ ದೀನ ಏಮ ತವತ್ ಸಂವಿಧಾನ ವಲಿಂಗ್ ಕಲ್ಲ ದೀನ ಏ ಹೆಮಕ್ಕೆ ಏಮ ವೆನವೆನ ಕರಪು ಸಮೀಕ್ಷೆನ ಜವಿಪೇ ಜನಾಧಿಪತಿ ಮೆದಿರ್ನೆಟ ಎನ್ ಪಿ ಪಿ ಎಕ ಜಾತಿ ಜನಬಲ ಹೇಗೆ ಇದ್ರಿಪತ್ತಿನೋದು ಏ ಆಯಿಟ ತಮ್ಮ ಈ ವೆಡ್ಡಿ ಪ್ರಸೆಂಟೇಜ್ ಆಗಿ ಗಣ್ಣ ಹೇಗೆ ಯಾವುದು ಇನ್ನೆ ಅಪಿಗೆ ಸೀರ ಪನಸ್ಸಿಗೆ ಆಗ್ತೀಯನ ಈ ಸೀರ ಪನಸ್ಸಿಗೆ ಅದು ಮೇವಿನ ಕೂಡ ಕಾಟ ಗಣ್ಣ ವಿಧಿಯಾಗ್ನೇ ನಮ್ಮ ಈಗ ವೆಡಿಪುರ ಅವಸ್ಥಾವತಿಯನ್ನೇ ಜಾತಿಗೆ ಜನಬಲ ಬೇಗಿಟ ಅಬ್ಬಾಯಿ ಏ ಆಯ ಮಿತ್ರ ದಂಗ್ ಅದು ಅದು ತತ್ವನೇ ಈಗ ಅನಾಗತೆ ಹಿಂಗೆ ಏ ಅನಾಗತೆ ಅವಶ್ಯಕನ್ನ ತವ ತವ ಮಲ್ವೆಡಿ ತುಣ ಹತ್ರ ಕೇಗಳು ಗಹಣ್ಣೋಣೆ ಮೇ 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 ಮಟ್ಟಮೆಮ್ಮ ಮೇ ತ್ಯಾಗಣಿ ಇನ್ನ ಮೇ ಅದನ್ನೋಣೆ ಹಬೈ ಅನಿತ್ ಪಕ್ಷ ಒಳ್ಳೆ ವಾಸಿ ವಾಸಿ ಈಗಲಿಕ್ಕೆ ಏಗುಲಂಟ ಏಗುಲು ವೆಟಿಲೈನ ತತ್ತೆಕ್ಕ ಏಗುಲ್ಲು ಕೆಮತಿ ಏಗುಲ್ಲು ಉಂಟ ಏಗುಲು ಕೆಮತಿ ತಿಯನ್ನ ಮಹಾಮತಿ ವರ್ಣೆ ಐ ಮಹಾಮತಿ ವರ್ಣೆ ಬೆಸಿಲ್ ಯೋಜನಾಕರನ್ನೇ ಜನಾಧಿಪತಿಟ ಮಹಾಮತಿ ವರ್ಣೆ ತಿಯನ್ನ ಕೇಳ ಮುಖದ ಮಹಾಮತಿ ವರ್ಣೆ ತಿಬ್ಬೋತ್ ಮುಳಿಂಗ್ ಎತ್ತಕೊಟ್ಟ ಅವಿನಿಶ್ಚಿತಾಯಿ ಅವಿನಿಶ್ಚಿತಾಯಿ ಗಿಲಕ್ಕೆ ಸಮಹಾರ ವಿಲಾವಟ ಮೇ ವೆಡಿಪುರ ಆಸನ ಸಂಖ್ಯೆ ಅವಾಗ ಗಂಡಬಲ ಇತಂದಿ ದಂಟ ಸಮೀಕ್ಷಣ ಅನ್ನುವಾಗಿ ಅನ್ನೇ ಏಕಸಿಯ ಹತಾಕ್ ಏಕಸಿಯ ನಮಯಾಕ್ ಸಹ ಏಕಸಿಯ ದಾಹತುನಾಕ್ ಜಾತಿಗೆ ಜನಬಾಲವೇಗಿ ಗಣ್ಣು ಆಗಿಲ್ಲ ಎತ್ತಕೊಟ್ಟ ಅಣಿತ್ಪತ್ತೆ ತೀನೋನೆ ತವಾಸನ ಪ್ರಮಾಣ ತೀನೋ ಎತ್ತಕೊಟ್ಟ ಮೇಕ ಮೇಕ ಕೌದ ಹದನ್ನಿ ಈ ಏಕಸಿಯ ದುಲಹ ಅಣಿತ್ ದೇಶಪಾಲನ ಪಕ್ಷಗಳಟ ಬೆದಿಲೆ ಅನ್ನ ಬಲುವಾಂಗ್ ಎತ್ತಕೊಟ್ಟ ಅಪಿಗೇಮು ಪೊಹುಟ್ಟು ಹೋಗನ್ನೋ ಅಪಿ ಮೇನೆ ಉಪಕಲ್ಪನೆ ಕರ್ಲಾಗೇಮು ಪೊಹುಟ್ಟು ಹೋಗನ್ನೋ ಆಸನ ಬಿಸಿಪಾತ್ಯಾಕ್ ಸಜಬೆಗನ್ನೋ ಆಸನ ಹದಲಿ ಅಪ್ಪಣ ಹಾಕ್ ಅಣಿತ್ತಣಿ ಮೇ ಉತುರುತೀನ ದಿಮನ ಜಾತಿಗೆ ಸಂಧಾನಿಗನ್ನೋ ಆಸನ ಪಹಲವಾಕ್ ಬಿಸಾಕ್ ಎತ್ತೋಟ ಕಂದೂರಟ ಬೆದಿರಾನೆ ಚಂದಿ ಇಲ್ಲನ್ನೇ ಮುಗದ ಏ ಏ ದೇಶಮಾನ ಪಕ್ಷಗಳ ಅನನ್ಯತಾವೇ ತ ರೆಕಗನ್ನ ಪಕ್ಷ ವೆನವೆನಮ ತರಂಗನ್ನೋ ತಮಂಟ ಅವಶ್ಯಕನ್ನ ಚಂದ ಪಂಗುವಗನ್ನ ಹಬೈ ಆಂಡುವ ಪೀಠೋಣಗೊಟ ಅರೆ ವೆಡಿಪುರಮ ಗತ್ತ ಆಂಡುವಟ ವಿರುದ್ಧವ ಅನಿತಾಯ ಸಂಧಾನ ಕೇಡಿಯಾಟ ಪಾರ್ಲಿಮೆಂಟ್ದಲ್ಲಿ ಏಕತು ಎನ್ನು ಬಿಡುವ ಮುಗದ ಕಲಿಂಗ್ ಏಕತು ಹೆಚ್ಚ ಕಟ್ಟಿಯ ಮೇಗಳು ದ್ರವಿಡ ಸಂಧಾನ ಏಕತು ನಾ ಯು ಎನ್ ಪಿ ಕತ್ತಕ್ಕ ದ್ರವಿಡ ಸಂಧಾನ ಏಕತು ನಾ ಎತ್ತಕೊಡ ಈಗಲೂ ಅವಿನಿಶ್ಚಿತ ಈಗಲೂ ಮುಖಕ್ಕೆ ನೋದನ್ನೆ ಆಸನ ವಿಸ್ಸ ಈಗಲೂ ಹಂಗೆ ಕೊಹೆ ಆಸನ ವಿಸ್ಸಗತ್ತು ತೇಗ ಕೊಹೆಟ ಗಟಗನೋದನ್ನೆ ಇದಕ್ಕೊಟ್ಟ ಸಜ್ಜಬೆಗತ್ತು ಆಸನ ಪ್ರಮಾಣ ಯಾಕೆ ಏಗುಲಂಗೆ ಪರ್ಣ ಯಾಲ್ವ ಆಮೇ ರಣಿಲ್ ವಿಕ್ರಮ್ ಸಿಂಗ್ ಏಕ ಕೊಹಿಟ ಏಗುಲು ದೇಯಿದ್ದನ್ನೆ ಅನಿತ್ಪತ್ತಿನ ಪೊಹುಟ್ಟುವ ಪೊಹುಟ್ಟುವ ತಮಂಗ ಬೇರಗತ್ತ ನಾಯಕಿಯ ವಿನಿಮಯ ಪಿನಿಯಿಂದಲ ಏಕಟ ಜಾತಿಗ ಜನಬಲವೇಗಟ ವಿರುದ್ಧವ ಮುಗದ ಮೆತನ ತೀನೋ ನೀವು ಒಳಗು ಪ್ರಶ್ನೆ ಹಾಕಿ ಜಾತಿಗ ಜನಬಲವೇಗಿಗಳಿಗೆ ಅನ್ನಿ ಮೇತಾಕಲ್ ಬಲೇಟ ಪತ್ ನೋಯಿಚ್ಚ ಅಪಿ ಯಾರ ದಿದಾಸ್ ಪಾಲವೇದಿ ಹೊರುವಲ್ಲ ಅನ್ನ ಹೊರುಂಗ ಹಿರಿಯದ ಅನ್ನ ಕೇಳನೆ ಮೇ ಮೇ ಮಾ ವಿಶಾಲ ಬಲಾಪುರತ್ತು ಸಹಿತವನ್ನು ದಿದಾಸ್ ಪಾಲವೇದಿ ಅಪಿ ಅಪಿ ಚಂದಿದುಂಡಿ ಅತ್ತಿಮ ಅಪಿ ಹಿತುವ ಈಗ ಹಿಂ ಬೇಕಿಲ್ಲ ಮುಗದ ಪಲವಿನಿ ವತಾವಟ ದೇ ಲಕ್ಷ ದಹಾಟ ಕಿಂಗ್ ಚಂದಗತ್ತ ನಾಯಕಿಯ
ලක්ෂ 4කින් පරදිනවා. එතකොට මේ මිනි ජනතාවගේ විශාල බලාපොරොත්තුවක් තිබුණා මේ මේක කනපිට ගහන්න පුළුවන් විදිහේ. ඇයි කිසිම දේශපාලන පක්ෂකින් මේවට සල්ලි දෙන්නේ නැහැ. මිනිස්සු ස්වේච්ඡාවෙන් ස්වාධීනව තමන්ගේ අතේ සල්ලි වීදම් කරගෙන මේ ඡන්දේ කරේ. අර ඒ කතාවක් තියෙනවා 2015 දී ඡන්දේ තරම් අසංවිධානාත්මක ඡන්දයක් ලංකා ඉතිහාසයේ කවදාවත් දේශපාලන ඉතිහාසයේ තිබිලා නැහැ කියලා. එච්චර අසංවිධානාත්මක ඡන්දයක් ඒ කියන්නේ ඒ හංසයාව දිනවන්න අසංවිධානාත්මකයි. කිසිම තැනක නැහැ සංවිධානයක්. මේ සංවිධාන හදලා නැහැ, පොළොවේ නැහැ, බිම්මට්ටමේ නැහැ. නමුත් ඒක දිනුවා. නමුත් අපේ බලාපොරොත්තු මොකද්ද? ඒක නැති වෙලා ගියා. එතකොට මේ පාරත් තවදුරටත් ඒක බලංගුයි මේ මිනිස්සුන්ගේ බලාපොරොත්තුවක් තියෙනවා. අනිත් එක අරගලෙන් කරපු දෙයක් තමයි ලංකාවේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න අවශ්‍ය කරන හඬක් ගෙනිච්චා. ඒ හඬ තාමත් දෝංකාර දෙමින් තියෙනවා. ලෝකෙ පුරාම ඒක තමයි වුනේ. ඒ හඬ මතුවලා තින්නේ ජාතික ජනබල වේගයේ පැත්තර තමයි. දැන් මෙහෙම කිව්වොත් ජාතික ජනබල වේගයකට 113 ගන්න පුළුවන් කියලා වට හිතනවද? ගන්න පුළුවන්. ගන්න පුළුවන්. නමුත් අද මට්ටමෙන් නෙමෙයි. අද ජාතික ජනබල වේගයේ තියෙන මට්ටමෙන් ජයග්‍රහණය කියලා ඒගොල්ලෝ හිතුවොත් ඒක බෑ. මොකද මේකේ ඇතුලේ මේ මාස 3-4ට තව තව උප්පරවැටි තව තව ගේම් තව තවත් දේවල් මේකේ. මොකද ජවිපේ විතරක් නෙමෙයිනේ වැඩ කරන්නේ, අනිත් අයත් මේකේ ඇතුලේ වැඩ. ඒගොල්ලොත් තමන්ගේ බලය තහවුරු කරගන්න නොකරන දෙයක් නැති වෙන්න පුළුවන්. එතකොට ඒවට අනාගතෙන් කවුන්ටර් වෙන්න අවශ්‍ය කරන දේවල් හදන්න හදාගත යුතුයි. ඒ වගේම ජාතික ජනබල වේගයේ දැන් අර ජවිපී පන්ති පහ කරපුවායි නෙමෙයි ඉන්නේ. ඒ නිසා දැන් ඒගොල්ලන්ගෙත් එහෙම විකිනේද දන්නෙත් නැහැනේ. මෙහෙම ඕකේ වාසි අවාසි දෙකක් තියෙනවා. ජාතික ජනබලයේ ජවිපේ ජාතික ජනබලයේත් ඉන්නේ එකේ වාසි අවාසි තියෙනවා. ඒක ඒ වගේම ජවිපේ ඒක වාසියක් විදියට තියෙන්නේ ජවිපේ ක්‍රියාකාරීන් කාඩර්වරු. ඒගොල්ලෝ ඉන්නේ විප්ලවීය අදහසකින්. ඒගොල්ලෝ ඡන්දෙ කරන්නේ විප්ලවයේ ෂැඩෝ කරගෙන. විප්ලවයේ තමයි අපි මේ කරන්නේ. ඒකයට යන කොටස තමයි මෙතිවරණේ. ඒ අර නිකන් ස්වර්ග රාජ්‍යය වගේ. يعني අපි මේ අපිට තියෙනවා තැනක් යන්න, අපිට තියෙනවා දිනා ගන්න දෙවන්ත ලෝකයක්, සමාජවාදය, ඒ කොමියුනිස්ට්වාදය කියලා ඒකේ ලুকু අර්ථයක් ඒගොල්ලන්ගේ ඔළුවේ හදලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ හරිම කැපවීමෙන් ඒ ඉලක්කයේ තුල තමයි ඉන්නේ. ඒ ඉලක්කයේ ඉන්නේ. ඒ ඉලක්කයේ ඉඳගෙන තමයි මෙතිවරණය කරන්නේ. ඒ ඉලක්කයේ ඉඳගෙන තමයි ඒගොල්ලෝ ඒ රැස්වීම සංවිධානය කරන්නේ. ඒ ඉලක්කයේ ඉඳගෙන තමයි ඒගොල්ලෝ මැයිදිනේ කරන්නේ. එතකොට ඒක අර ලොකු ඒගොල්ලන්ට දීලා තියෙන ලොකු බලාපොරොත්තුවක් ඇතුලේ ඒගොල්ලෝ වැඩ කරනවා. ඒ වගේ පරමාදර්ශී එකක් කිසිම දේශපාලන පක්ෂයකට නැහැ. ඒ කියන්නේ UNP එකට තියෙන්නේ එදා මොකක් හරි දෙයක් කරගෙන මේ කැම බීම ප්‍රශ්න විසඳගෙන එහෙම. එතකොට අනිත් පක්ෂ සියලුම දෙනාම තියෙන්නේ මේ දෛනික බලාපොරොත්තුවක් තමයි ඒගොල්ලන්ට තියෙන්නේ. ජනතා විමුක්ති වෙනකොට තියෙනවා අර ලুকু බලාපොරොත්තුවක්. ඒක ටිකක් මේ achieve කරන්න බැරි ටාගට් එකක් වගේ. ඒක achieve කරලත් නැහැ. හැබැයි ඒ වෙනුවෙන් ඒගොල්ලෝ මුළු මනස, මුළු ශක්තිය, මුළු කැපකිරීම යොදලා තියෙනවා. ඒක යන්න ඒකේ වාසිය තියෙනවා. ජවිපේ ඒ තියෙන ඒගොල්ලන්ගේ තියෙන අදිෂ්ඨානය, බලය කියන එක මේකේ ඇප්ලයි කරලා තියෙනවා ඒගොල්ලෝ මේ ඡන්දෙට. ඒතකොට NPP එකක ඒ ශක්තියට ඒක බලපානවා. හැබැයි දැන් ඒකේ අවාසියක් තියෙනවා. අවාසියක් කියලා කියන්නේ ඒකේ ලොකුම වාසිය මම අර ඉස්සෙල්ලා කිව්වේ ඒක. අවාසිය කියලා කියන්නේ එතකොට ඒගොල්ලෝ හරිම රිජිඩ් කියලා කියන්නේ ඒගොල්ලෝ හරි තද තැන්වල ඉන්නේ. ඒගොල්ලන්ගේ ඒක දැන් ඡන්දයක් කරනකොට පොඩි ෆ්ලෙක්සිබල් ගතියක් තියෙන්න ඕනේ. පොඩ්ඩක් මේ අර මම දැක්ක මේ අර නිලන්ති කොට්ටහච්චි මේ ළඟදී පාටියකට ගිහිල්ලා නටනවා. ඒකට උඹලා නටන්න නැති මිනිස්සු නේද අර මේ කියලා. ඒ යා නැටුව ඒ හරි ලස්සනයි. සින්දු කියනවා නටනවා. දැන් මුලින් නම් අර මේ ඔව් රූපවාහිනියේ ආවෙත් මොකද්ද අර මොකද්ද මේ යාගේ රූපවාහිනී හිටපු නිවේදකෙක් විදිහට නේ ආවේ. නිවේදිකාවක් නේ හිටපු ඉස්සර. ඔව් මේ දවස්වල YouTube එකේ යනවා. එයා ලස්සනට නටනවා. මට මතකයි මේ එකපාරක් විජේවීරට සෝවිද්දේශයේ මේ කියුබන් සම්මේලනයකට එන්න කියලා විජේවීරට අඬගහලා තියෙනවා නටන්න. විජේවීර කිව්වලු අපි සහෝදරය ලංකාවේ විප්ලවය කරාට පස්සේ තමයි අපි නටන්නේ කියලා. ඒකෝට දැන් එදා එච්චර අර දැඩි තැනක හිටියේ. නමුත් දැන් එනකොට අර එහෙම තමයි අර මැතිවරණ වලට එනකොට සාමාන්‍ය මිනිස්සුත් එක්ක එන්ගේ ගනුදෙනුවත් එක්ක තියෙනවා. අර හරින
හරිනි සහෝදරිය දැන් එකතු වුණානේ. දැන් හරිනි සහෝදරිය එකතු වුණා කියන්නේ අර ජේ.ආර්. ජයවර්ධනගේ කාලේ ප්‍රේමදාස එකතු වුණා වගේනේ. දැන් අර කියලා තිබුණ මවුඩි ඉස්සෙල්ලා කිව්වවක අර දැන් ඒ දවස්වල හිතුණානේ ජේ.ආර්. එක්ක ප්‍රේමදාස මහත්තයා එකතු වුණාන් පස්සේ ප්‍රේමදාස මහත්තයා කියන්නේ අර පල්ලෙහා ස්තරේනේ. ඒ වගේම තමයි අර අනුර දිසානායක කියන්නේ සෙන්ට්‍රල් ගිය කොල්ලා, සෙරප්පු දාපු කොල්ලා. දැන් සෙරප්පු දාපු කොල්ලා සහ අර හයිලි සොෆිස්ටිකේටඩ් ෆැමිලි එකේ බිෂොප් ගිය කාන්තාව එකතු වුණා. ඒක මාර දෙයක් නන්නේ වගේ දෙයකින් විශ්ලේෂණය කරන්න බෑද ඔයාට? ඔව් මට මේ ඒක ගැන මේ පුළුවන්. ඒක ඒක මෙතෙන්දී මේ මේ අද අද පැහැදිලිව පේන්න තියෙනවා. ඔව් ඒක තමයි. ඒ කියන්නේ NPP එක කියලා කියන්නේ දැන් අපි අර හරිනීව විතරක් නෙමෙයි ඒ රේන්ජ් එකේ. ඒ කියන්නේ ඒකට අපි කියමු මධ්‍යම පන්තික කන බොන නටන සින්දු කියන සැහැල්ලුවෙන් ජීවත් වෙන පන්සල් යන ආගම් අධහන වෙනත් වෙනත් දේවල් එක්ක අර සාමාන්‍ය මිනිස්සුන්ගේ කොමන් මිනිස්සු මිනිහා කියලා කියන්නේ ඒක ප්‍රශ්න කරන්න ඕනේ නැහැ. දැන් JVP දැන් කට්ටියක් ඉඳගෙන ප්‍රශ්න කරනවා. දැන් මේ JVP එකේ අනිත් පැත්තෙන් සෙසපේ, ඒ කියන්නේ මේ අනේ සෙසපේ මොකද අපි ඒ පක්ෂයට කියලා කියන්නේ පෙරටුගාමි සමාජවාදී පක්ෂේ. ඒගොල්ලෝ පුළුවන් තරම් JVP එකෙන් ප්‍රශ්න කරන කෝ ඕගොල්ලන්ගේ අරක කෝ ඕගොල්ලන්ගේ මේ කෝ විප්ලවවාදීකම. ඒ විප්ලවවාදීකම මේ වෙලාවේ ප්‍රශ්න කරලා ඒගොල්ලන්ගේ බිත්තියට හේතු කරන්න වැඩක් නැහැ. වැඩක්ම හොඳ උදාහරණයක් දෙන්න. දැන් හෙට තියෙනවා කොහෙද උද්ඝෝෂණේ තියෙන්නේ පොඩි මන් මේ නාරයන් පිටි නේද? තිමිරිගස්සයයි. ඒ තිමිරිගස්සය උද්ඝෝෂණේ අතිනාගරික සුපෝභෝගී අර කොළඹ රහතේ සුදු නෝනලා ඒගොල්ලෝ තමයි උද්ඝෝෂණ කරන. හෙටට එකට අවුරුදු දෙකයි. නමුත් ඒගොල්ලොත් දැන් හරිනත් එක්ක සම්බන්ධයි. අර රායි බද්රායි මොකද බද්දර්සාරි මටම කියන්නත් පැටේනවා. රායි කැලි බද්දසාරි ඒගොල්ලොත් එක්ක සම්බන්ධයි. මට පුදුමයි දැන් මේගොල්ලෝ මේ අතිනාගරික ඒ කියන්නේ පොඩි අඩියක් පවා ගන්න කාන්තාවෝ දැන් මේගොල්ලොත් එක්ක ඉන්නවා. ඒ වගේ තමයි සිගරට් පුන කාන්තාව ඉන්නවා. ඒක මං පාරම්පරික UNP කාර්යය. දැන් ඒගොල්ලොත් මේකට ඇවිල්ලා ඒගොල්ලොත් එක්ක සාකච්ඡා කරන දැන් හරිනි ලින්ක් එක හදාගෙන යන හරිනි සහෝදරිය. එතකොට මම බැලුවා මියකු දැන් මාර වැඩන්නේ දැන් මේගොල්ලෝ මේ වයින් බොනවා ඔක්කොම කරනවා එහෙම කරන කාන්තාවත් ඉන්නවා දැන්. ඔව් දැන් ඒක තමයි. දැන් ජයිපිට අර මේ දැලිපීයෙන් කිරි කපනවා වගේ වැඩක් තියෙන්නේ. මේ පැත්තෙන් පොඩ්ඩ මිස් වෙන්න බෑ. මේ අර සමහර අය චෝදනා කරන්න යනවා ඕගොල්ලන්ගේ විප්ලවවාදීකම් නැහැ නේද? කොහොමද දැන් ඒගොල්ලෝ විනය තියනවා කියලා මේ විප්ලවවාදීකම තියනවා කියලා මේ ජයිපිට උදව් කරපු මිනිස්සු නෙමෙයි. මේක නිකන් අර බොරුවට ප්‍රශ්න ගන්නවා නිකන් අර අමාරුවේ දාන්න. ඉතින් ඒවට අහුවෙන්නේ නැරගයි. ඒවට අහුවෙන්නේ නැහැ මං හිතන්නේ. හැබැයි දැන් මෙතනදි මෙහෙම එකක් තියෙනවා. ඒ දැන් අර කොමන ඒ කියන්නේ ඡන්දදායකයා ඒතනට වැටෙන ඕන්නේ. මොකද ජවිපේ තියෙන මාර මහා බලාපොරොත්තුවක් තියෙනවා අපි මේ විප්ලවය කරන්න කියලා. හැබැයි විප්ලවයේ කිරීමේ අරමුණ ඔළුවේ තියාගෙනම මේ කරන්න ඕන දේ තමයි මේ මෙතනදි මේ ඡන්දයක් මේක. මේ කවදාකවත් මේ දැන් විජේවීරගේ කාලෙත් 1982 දී ජනාධිපති මැතිවරණයේ උපරිම ආකාරයෙන් ඒගොල්ලෝ කරා. ඒ කාලෙ තිබිච්ච මට්ටම අනුව ඒක උපරිමින්ම කරා. කියන්නේ ඒ කාලේ විමුක්ති ගී කියලා සංගයක් තිබුණා. ඊට පස්සේ රැස්වීම තිබ්බා. කැන්වසින් කරා තැන් තැන් වලට ගියා. හැබැයි ඒ කාලේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ අර ජවිපි ප්‍රතිපත්ති ප්‍රකාශනයේම තමයි මැතිවරණ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ මම ඒ දන්නවද ලාල්? ඒ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ එකක් තිබුණා. අපි බලයට වද ඒ මං කියන්නේ පරණ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ අපි බලයට පත් වෙනවා පොලිසිය හමුදා විසිරුවා හරිනවා කියලා. ඒ පොලිසිය හමුදා විසිරුවා හරිනවා කියන එක මැතිවරණකින් කරන්න පුළුවන් වැඩ නෙවෙයිනේ. ඒක ඉතින් විප්ලවීය ආණ්ඩුවක් එන්න ඕනේ. නමුත් ඒ මැතිවරණ ප්‍රකාශනයේම අරගෙන තමයි එතකොට ගැලපෙන්නේ නැහැ. දැන් එතකොට දැන් එහෙම නැහැ. දැන් අරක හිටියට ගමන් නැහැ. හැබැයි පොලිසිය හමුදා නැති ලෝකේ රටවල් 11ක් තියෙනවා. මං කියන්නේ ජවිපේ එක කරන්න ඕනේ නැහැ. දැන් එහෙම ඒකට ඉතින් දියුණු මිනිස්සු ඉන්න ඕනේ. ඒ කියන්නේ තමන්ගේ ප්‍රශ්න තමන්ව විසඳගෙන ඒවත් එක කමියුනිටි ප්‍රජාවන්ගේ එකතුවක් විසින් හදාගත්ත ඒවා. දැන් එහෙම නැහැ. දැන් නීතියක් ඕනේ. දැන් යම් ප්‍රමාණයකට පොලිසිය හමුදා එකපාර චන්ද්‍රිකා කිව්වේ ඒ පොලිසිය මානුෂික කරන කරනවා කියලා. ඒකෝ හැබැයි 2015 ඉඳලා 2000 අපි ඒක කියන්න ඕනේ යහපාලන ආණ්ඩුවේදී ඇත්තෙම ලංකාවේ සාපේක්ෂව යම් ප්‍රමාණයකට ලංකාවේ මේ නීති විරෝධී පොලිසියට මේ ඒ කියන්නේ ඒ පාලකයා පොලිසියව මෙහෙවන විදියට තමයි ඒ පොලිසිය ඇසිරෙන්නේ. දැන් පොහොට්ටුවේ අය ආපුවාම පොලිසිය දැන් පෞගේ කාලේ ඔයාලට මතක ඇති මේ OIC ලා 184 182 පොහොට්ටුවේ පත් කරපු අය. එතකොට ඒගොල්ලෝ අර
දේශපාලනීකරණය කරනවා පොලිසිය. දැන් මෙතනදී එහෙම නැතුව ස්වාධීනව පොලිසිය මේ පොලිසියම මේ මේ පොලිසියම මේ ජනතාවගේ ප්‍රශ්න වලට මැදිහත්වන පොලිසියක් බවට NPP ආණ්ඩුවකට පත් කරන්න පුළුවන්. ඒ නිසා තමයි මම මේ අතුරුගතාවක් වශයෙන් කියන්නේ ජනතාව පිටුරුමනේ රැඩිකල් භාවය නිසා තමයි ඒ දවස්වල රූමර් එකක් ස්ප්‍රෙඩ් වුණා කියලා අපිට මතකයි. මට මතක නෑ අපිට වැඩි හිටියෝ කියන දේ තමයි කියන්නේ අවුරුදු 55ට වැඩි කට්ටිය බලයට આવොත් මරණොයයි කියලා. මතකද කතාවක් තිබුණේ. ඒක පොඩි ළමයින්ව මරණොය කිව්වා. ඉතින් ඒ වගේ බොරු කතා කිව්වා. ඒ නිසා තමයි මේ අවස්ථාවේදීත් මම මේ අපි වෙන පත්‍රිකරියොත් මාතෘකාව ඒ වගේ බුරු කතා දැන් හරියන්නේ නැහැ. දැන් හරියන්නේ. ඒ නිසා තමයි දැන් මෙන්න පත්‍රයේ තියෙන මේ මෞරට පත්‍රයේ අනුර සජිත් විවාදයේ රටම් බලාගෙන සිටි. විකාශනය ගන්න හිරු දෙරණ මහ සටනක සජිත් මම ලෑස්ති. අනුර ප්‍රතිචාරයක් නැහැ. අනුර ප්‍රතිචාරයක් තියෙනවා. දැන් සජිත් ලෑස්ති නැහැ. මේ අද මම කතා කරපු විදිහට. මොකද මම මේක දකින්නේ දැන් මේ සංවාදෙට ගියොත් මොකක් හරි නිර්ණායක තියෙනවද කතා කරන්න ඕනේ? ඔව් නිර්ණායක. මොකද ඒක මොනිටර් කරන්න වෙනවා. ඒකට අර මේ ටීවී සංවාදය වලගේ හිතෙන දේවල් කී කරන්න බෑ. ඒක මෙහෙවන්න ඕනේ. ඔක්කොම වෙන්න බෑ. බෑ එහෙම බෑ. ඒකට දෙපාර්ශ්වයේ එකඟ වෙච්ච එකඟතා සාහිත්‍ය මේ මාතෘකා දීලා අනුමාතෘකා දීලා ඒ වෙලාවල් දීලා ඒ කොයි මොකක් යටතේද කතා කරන්න කියලා. මං හිතන්නේ මෙහෙමයි දැන් පාර්ලිමේන්තුවේදී සජිත් කියන සජිතුත් කතා කරනවා. ඒක යම්කිසි කරුණු දැක්වීමක් කරනවා. අපි ඒක නැහැ කියලා කියන්නේ එතන එයා දක්ෂෙක් විදිහට ඉදිරිපත් කරනවා. අලුත්ම තත්ත්වයේ තමයි සජිත් නිශ්ශබ්දයි. සජිත් කියනවා සංවාදෙට එන්න අපි වෙන ටීම් එකක් දාමු. සෙකන්ඩ් ක්ලාස් ටීම් එකක් දාලා ගාමු කියනවා. මම කියන්නේ එහෙම ඕනේ නැහැ. කෙලින්ම නායකයෝ දෙන්න එන්න ඕන. නායකයෝ දෙන්න ඇවිල්ලා මං කියනවා මේකත් කියන්න ඕන. අර හැමදාම ජනතාව කිපුණේ එල්ලන චෝදන 88 89 කියනවා. ඔන්න මෙරුවා මෙරුම. ඒවා බෑ මුකුත්. ඒවට උත්තර දීලා තියෙනවනේ කංගරේ කම්බරේ කරකට එන්න තරමට උත්තර දීලා තියෙනවනේ. දැන් ඒගොල්ලෝ කතා කරනවා ආර්ථිකය ගැන කතා කරනවා. ආර්ථිකය හදන්න කොහොමද කියලා. මම කිව්වොත් සාමාන්‍ය 2015 අපි යහපාලන ආණ්ඩුවේ හිටව මිනිස්සු යහපාලන ආණ්ඩුව පත් කරගන්න දැඟලි මිනිස්සු. නමුත් ඒ කාලේ තමයි හර්ෂල ඉරාන්ල රාජිතල ඔය එක්කම ඔස්තාර්ල හිටපු කට්ටිය ඉඳලා තමයි ණය බඳුන් කර ණය රට ණය කරේ. ඉතින් ආර්ථිකයේ බිඳුවටම බැස්සුවේ. ඉතින් ඒ නිසා මම කියන්නේ මේ සංවාදෙදී එන්නේ නැත්තේ ඒකයි. මම මගේ පෞද්ගලික විශ්වාස කරන විදිහට එන්නේ නැත්තේ ඒකයි. මම කියන්නේ ආවොත් අපිට හොඳ බලාගත හැකි මොකද්ද කියලා. දැන් ඔව් නෑ. හැබැයි මෙහෙම එකක් තියෙනවා. දැන් ওই සංවාදවල මේ ඕක දෙපැත්තේ ඒ කියන්නේ මේ අපි කියමු අනුර දිනුවත් සජිත් දිනුවත් ඒ දිනනවා කියන එක මේ දිනනවා කියන එකට මිම්මක් නෑ. මේ කොයි කෑල්ලද දිනන්නේ? මෙතනදී අර එක එක කෑලි වලට එක එක නා අපුඩි ගන්නවා වෙන්න පුළුවන්. මම හිතන්නේ ලාලුත් ගිහලා තියෙනවනේ මේ ටීවී වල සංවාද වලට. ඒ වැදී මේ අර එයාගේ ඒ පිළේ කට්ටිය එන්නෙම ඒ වැරදුනාද නැද්ද කියලා නෙමෙයි. ඒ වගේ දැන් මේ ඒකට අපුඩි ගන්න. එතකොට මේ සජිතුයි අනුරයි මේ දේශ මේවා තිබ්බා කියලා මේක අපි නිකන් හිතුවොත් එම ඔන්න අනුර දිනනවා. මොකද මේ සජිබේ කට්ටිය අනුරත් එක්ක එනවද? නෑනේ. එතකොට මේක නිකන් අර හැබැයි මේකෙදී කතා වෙන දේවල් ඒ කතා වෙන දේවල් දැන් කතා වෙන දේවල් මොනවාද? එතකොට ඒකට දෙන උත්තරේ මොකද්ද? දැන් මේ දෙන්නම ජනාධිපතිකම් කරලා නැහැ ලංකාවේ. එතකොට දැන් අතීතයේ මේ යම්කිසි ඇමතිකම් කරලා තියෙනවා. මේ දෙන්නම ඇමතිකම් කරලා තියෙනවා. හැබැයි රටේ ආර්ථිකය පිළිබඳව අදට තියෙන අලුත් ප්‍රශ්න ටිකක් තියෙන්නේ. මෙන්න මේ අලුත් ප්‍රශ්න කොහොමද විසඳන්නේ? දැන් උදාහරණයක් ඇරෙන්න දැන් බලන්න පෞගේ දවස්වල කිව්වා රතුළුණු වලින් කෝටි 8000ක් ලංකාවට වංචා කරා කියලා. එතකොට හැම අවුරුද්දකම මේ අපනයන සහ ආනයන වලින් ඩොලර් බිලියන 4ක් ඕවර් ඉන්වොයිස් කළා. එහෙම නැත්නම් ඒ කියන්නේ වැඩිපුර මේ මිලක් දාලා ඒ සල්ලි ටික අපේ රටට එන්නේ නැතුව ඒක පිටරටවල ඩොලර් බිලියන දැන් බලන්න ඩොලර් බිලියන 52ක් තමයි අපේ හිඟේ තියෙන්නේ. එතකොට අවුරුදු 10ක් ඇතුළත ඩොලර් බිලියන 4 ගානේ ආවොත් අවුරුදු 10ට ඩොලර් බිලියන 40ක් අපිට ලොස් වෙලා දිනවා. මොකද්ද මේ? එතකොට මේ දැන් හැමෝම කියනවා මේ හොරකම් කරාට හොරකම නවත්තලා විතර බෑ කියලා. මේ හොරකම කියලා කියන්නේ ලොකු කැලලක් මේකේ. මොකද ලංකාවට ආයෝජකයන්ගෙන් මේ කමිෂන් එකක් ගත්තම අපි කිව්වම කෝටි මේ කෝටි 200ක් කියලා. හැබැයි ආයෝජකයා ආපු නැති නිසා ලංකාවට දිගින් දිගටම වෙන පාඩුව මොකද්ද? ඒතකොට හොරකම් කියලා කියන්නේ මේ ඒ වෙලාවට කරපු හොරකම් නෙවෙයි. ඒක මුළුමහත් රටටම මුළුමහත් ආර්ථිකයටම දීර්ඝකාලීනව බලපාන දේවල්. ඒතකොට ඒ වගේ දේවල් සිද්ධ වුණා. ඒතකොට එතන ඩොලර් බිලියන 4යි. ඊට පස්සේ අය නොකරගත් බදු තියනවලු මේ රුපියල් කෝටි ලක්ෂයක්. මේ කෝටි ලක්ෂයක්. දැන් මේ දැන් මේව කොහොමද කරගන්නේ? එතකොට දැන් ආගිව් කළ වැඩක් නැහැ එළියෙන්.
දැන් මේකට ප්‍රැක්ටිකල් ආගි උගමන් නෙමෙයි ඕනේ මං කියන්නේ ප්‍රැක්ටිකලි මේක කරන විදියක් ගැන ඕනේ අනුර කුමාරාවත් සජිත්තාවත් සජිත්ත මේ මේමයි දැන් මේ මේ දේශපාලඥයෝ විතරක් නෙමෙයිනේ දේශපාලඥයෝ වටේ ඉන්නවනේ චෞර වලල්ල මේ වලල්ලනේ මේ වලල්ලත් එක්කනේ මේ ගේම ගහන්නේ දැන් කේලියන බුක් කැල්ලට තනියෙන් කරන්න බෑනේ සෙට් එකක් එක්කනේ වැඩේ කරේ එතකොට මේ සෙට් මේ සෙට් එක කාත් එක දින්නේ මේ සෙට් එක අර ආණ්ඩුව ආපුවම මේ ආණ්ඩුවට යනවා මේ ආණ්ඩුව ආපුවම මේ ආණ්ඩුවට යනවා මම හිතන්නේ NPP එකට එහෙම එකක් මම දන්න විදිහට NPP එක එහෙම NPP එකට ඒ චෞර සෙට් එකක් සෙට් වෙන්නේ නැහැ මොකද NPP එක ඒ ජයග්‍රහණ වළක්වන්න තමයි මම හිතන්නේ ඒගොල්ලෝ බලාගෙන ඉන්නේ මොකද මේ හැම කෙනෙක්ම ඒකට අකමැති තමන්ගේ චාන්ස් එක නැති වෙන එකට වෙන්නේ අර පක්ෂ දෙකේ මෙච්චර කාලයක් හිටියා දැනුත් ඉන්නවා ඉතින් අපිට කියන්න තියන්නේ ඒක ඔව් ඒ වගේම ඒ පක්ෂවල කියන දේ තමයි මට හරියට මතක නැහැ එරාන්ද ආර්ෂද කිව්වේ කියලා මේ කතාව ඒගොල්ලෝ කිව්වා දැන් බලන්නකො මේ තෙල් විකුණනවා නේද මැදිරිද ඒ වගේම අපේ ජාතික සම්පත්තිය කියන්නේ ඒගොල්ලෝ කියන මේ මේව දුන්නට කමන්නේ නැහැ කියලා ඉතින් මේගොල්ලෝ දන්නේ නැහැ තෙල් කියන්නේ මොකද්ද කියන එක තෙල් කියන්නේ තෙල් නිදි විකුණන්නේ නැහැ නේ දැන් අපේ අපි කමන්නේ නැහැ මිනිරන් වික්කට කමන්නේ නැහැ මිනිරන් නිදිය විකුණන්න බෑ අන්න ඒකයි අපිට තියෙන ගැටලුව දැන් මෙහි නිෂ්පාදනය කරන්නේ විකුණන්න ඕන නැතු ඉතින් බෑනේ ඉතින් අන්න ඒ ගැටලුව තියෙනවා මේ වගකීමෙන් කියන්නේ එහෙම කිව්ව පක්ෂේ ඔය ඔය ජාතික ජනබල වේගේ සමගි ජනබල වේගේ ඉතින් ඒ නිසායි කියන්නේ දැන් ඉතින් අපි බලන් ඉමුකෝ මේ ෆයිට් එක තියෙයිද ෆයිට් එක නෑ මම කියන්නේ මේමයි ෆයිට් එක තිබුණත් නැතත් අපි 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 ඒක දිහා බලන්න ඕනේ මේ දැන් ඔයා කියන්නේ දැන් අඳුර දිනුවා කියලා අපි යම්කිසි පොයින්ට් ගානෙන් අපි එතනදී අර අර ලකුණු දෙනවා වගේ අපි කියමු එකක් දුන්නා කියලා අඳුර දුන්නම සජිවේ ගැට්ටිය අඳුරත් එක්ක එනවද නෑනේ අපි යම් සජිවේ සජි දිනා කියලා එහෙම යන්නේ නැහනේ මේක මේක ඇවිල්ලා වෙන එකක් අර මේ මේ ආතල් වැඩ ඔව් මේක ඇවිල්ලා නිකන් අර මේ මැතිවරණ කාලෙට අභියෝග කරනවා එන්න කියලා කියනවා ආවෙ නැහැ කියලා කියනවා ඒ ඒ ඒ ඒක වෙන ඒ සාකච්ඡා තලයේ වෙන සාකච්ඡා තලයක් ආගියුමන්ට් කරා කියලා ඒක එහෙම වෙන්නේ නැහැ නමුත් එහෙම වෙනවා නම් ඉතින් අපිටත් බලන් ඉන්න පුළුවන් නමුත් ඉතින් ඒක මං හිතන්නේ මේ මේක මැතිවරණේ පොඩි පොඩි නිකන් මේ අහස් ගුණ්ඩුවක් යවුවා වගේ වැඩක් තමයි. ඔව් ඒක ලොකුවට හිතන්නේ නැහැ. අනුර සජිත් විවාදේ රටම බලාගෙන සිටි. හැබැයි මේක කවදාවත් වෙන්නේ නැහැ. මොකද මේ එන්නේ නැත්තේ සජිත් බයයි. ආවොත් අර මං හිතන්නේ කපෝති කියලා මට නම් කියන්න වෙන්නේ. බලමුකෝ. හරි බලමු. සජිත් එයිද කියලා මම කියන්නේ නැහැ.